order එක ආවා. ඉතින් හරිම ආසාවෙන් තමයි Shein එකේ dress එක order කළා. dress එක අපේ ගෙදරට එනකම් බලාගෙන හිටියේ. online dress එක order කරුවේ. sizes උත් ඒගොල්ලෝගේ guide එකට අනුව select කරලා පුට්ටක් බයයි sizes ඇති වේද. excited. ඉතින් බලමු අපි මේ ඇඳුම් ටිකක් තියෙනවා, hand bags වගේක් තියෙනවා, slippers වගේක් තියෙනවා. ඒවා ටික unbox කරලා බලමු මොන වගේ වෙයිද කියලා. A few moments later. Dresses, slippers, accessories, necklaces. ගොඩක් දේවල් order කරුවා. ඉතින් ඒවල prices සහ අපිට offers screen එකේ මෙන්න මේ corner එකේ දානවා. ඔයාලට compare කරලා බලන්න පුළුවන් app එකේ colours නුයි මේ මම ඇත්තට පෙන්නන colours නුයි match වෙනවද? ඒ දේවල් ඔයාලට compare කරලා බලන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය හැම detail එකක්ම මම දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හරිම නොවැසිලිමත් තමයි ඉන්නේ. බලමු. first එකම තියෙන Inky Pinky එකක්. Mochi. ඉතින් මගේ Inky Pinky jersey එකක්. මේ jersey එක මම හරිම ආසාවෙන් තමයි order කරේ. jersey එකේ material එක ගැන කිව්වොත් material එක super comfy. හරිම පහසුයි. medium size තමයි අපි දෙන්න order කරුවේ. my husband දෙන්නම. ඉතින් medium size මගේ ඇඟට ගැලපෙනවා කියලා හිතනවා. බලමු රිස්ක් කරාම මට ගැලපෙයිද කියලා. මේක නම් මට බොත්තකයි order එක දාලා සතියක් විතර වෙන්න හින්දා සතියක් දවස් 4ක් වගේ තමයි order එක දාලා වෙන්නේ. මේක long dress එකක්, long maxi dress එකක්. මෙතනින් gather කරලා වගේ තියෙනවා off shoulder ලස්සන red color floral material එකෙන් දෙන dress එකක්. හරිම cotton හරිම comfortable material එකෙන් තමයි මේක හදලා තියෙන්නේ. මේ වගේ floral එකක් අපි මට මතකයි මේ floral මේ hip එක ගාවින් gather කරන්න පුළුවන් floral pant එකක්. හරිම ලස්සනයි. silk material එකෙන් තමයි හදලා තියෙන්නේ. compare කරලා බලන්නත් පුළුවන් මේ කානේ. තස්සයි but අර material එක පොඩ්ඩක් අර දාඩිය දාන type එකේ material එක but pant එකක් ඉඳලා හරිම sure. මම ආසයි style කරලා බලමු මොන වගේ වෙයිද කියලා. ඒකම තමයි කියනවා මේ Shein එකේ මේ bags මම bags collect කරනවා. කලින් orders වලත් bags මම collect කරගෙන තියෙනවා. ගොඩක් reusable 4-5 පාරක් dress දාන්න බඩ දාන්න use කරන්න පුළුවන්. ඉතින් අට පාට මම order කරපු style කරන්න මගේ dress එක style කරන්න order කරපු necklace එකක්. තියෙන්නේ colourful හරිම ලස්සන necklace එකක්. ආසාවෙන් බලාගෙන ඉන්නවා මේක dress එක style කරන්න. මම හිතුවා වගේම හරිම ලස්සනට තියෙනවා මේ necklace එක. මේක husbandගේ dress එක වෙනවනේ බල yellow color ඉඳන් උඩට මතක තියෙනවා. මේ තියෙන්නේ husband order කරේ medium color. එයා කිව්වා small color order කරමු කියලා. මම කිව්වා medium color order කරමු කියලා. මේ medium color එක තමයි යාට suit වෙන්නේ කියලා මම හිතනවා. මම හිතන්නේ යාගේ size එකට ඇති වෙයි කියලා හිතනවා. ලස්සනයි. beach එකට තමයි husband order කරුවේ. බලමු යාට ලස්සන වෙයිද කියලා. මේ තියෙන්නේ t-shirt එකක්. මගේ කාට් එකට වැඩදිලා ඇවිච්ච t-shirt එකක් තමයි මම husband ගෙන් වැනුනුත් යවුවා. but මානව ලස්සනයි. හොඳට ලස්සන pant එකක් denim එකක් එක්ක style කරන්න පුළුවන්. material එක super comfortable. material එක හොඳයි. කියන්නේ comfortable. රස්නේ absorb කරගන්න නැති මම ආස නිකන් සාමාන්‍යයෙන් මම ආසම
සාමාන්‍ය මට කම්ෆර්ටබල් නේද? ඉතින් කැෂුවල් ගමනකට මේකත් ස්ටයිල් කරන්න පුළුවන් කියලා මම හිතනවා. ඊළඟ ඩ්‍රෙස් එකක් නෙමෙයි මම මේකත් ආසාවෙන් අඳින්න බලාගෙන ඉන්නේ ටී-ෂර්ට් එකක් ඇඳලා ටී-ෂර්ට් එකට උඩින් අඳින්න තමයි මේක තියෙන්නේ. white color වගේ ටී-ෂර්ට් එකක් ස්ටයිල් කරන්න පුළුවන් මෙන්න මේ ඩ්‍රෙස් එක. ෂෝට් ඩ්‍රෙස් එකක් පොඩක් ෂෝට් but අසලයි කියලා හිතනවා. black and white මේ තමයි හස්බන්ඩ් බීච් අඳින්න ඕඩර් කරපු ස්කින් එක. හරි ලස්සනයි කියලා හිතනවා. ස්කින් එක මැටීරියල් එක ටිකක් ස්ට්‍රෙචි කම්ෆර්ටබල් මැටීරියල් එක. මේ තියෙන්නේ අපේ හස්බන්ඩ් ඕඩර් කරපු ෂෝට් එකක්. තව මේකත් කම්ෆර්ටබල් වෙයි කියලා හිතනවා. මැටීරියල් එක ස්ට්‍රෙචි මැටීරියල් එකක් but හරිම කම්ෆර්ටබල් මැටීරියල් එකකින් හදලා තියෙනවා. ලස්සනයි. මේ ග්‍රීන් කලර් එක මම හස්බන්ඩ්ට තම ඕඩර් කළේ මීඩියම් සයිස් එකේ. ප්‍රයිසස් ටික කෝන් එකේ දාලා තියෙනවා. අපි චුට්ටයි තියෙන්නේ ඩ්‍රෙස් එක වෙන ගොඩක් දුකයි බලන්න. ඒක මොනවාද කියලා දන්නවා. අපි වෝටර් පාක් යන්න ඩිසයින් කරලා දෙනවා ලංකාවට ආවම වැකේෂන් මේ ඩ්‍රෙස් ඔක්ම ගන්නෙත් අපේ වැකේෂන් එකට යන ඉන්ටෙන්ෂන් එකේ ලංකාවට වෝටර් පාක් යන්න ගත්තා. මම ස්විම් සූට් එකක් මේ තියෙන්නේ ලොන්ග් ස්ලීව් ස්විම් සූට් එක මීඩියම් සයිස් තමයි ආඩර් කළේ. බොන්නේ මීඩියම් සයිස් ඇති වේද කියලා මැටීරියල් එක ස්ට්‍රෙච් ඉඳලා ඇති වෙයි කියලා හිතනවා. බලමු ස්ටයිල් කරලම ඇඳලම බලමු මේක මොන වගේ වේද කියලා. මේ ස්විම් සූට් එකටම තියෙන ෂෝට් එක. ෂෝට් එකේ නම් මේ නිකන් හයිට් එක අඩුයි වගේ කියලා හිතනවා. මේක ඇඩ්ජස්ටබල් ඒ කියන්නේ මේ හිප් එක ගාන ඇඩ්ජස්ට් කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මැටීරියල් එකත් හොඳයි සුපර් කම්ෆර්ටබල්. මාස ගොඩාක් එක්සයිටඩ් වෙලා හිටපු මැටීරියල් එකක්. හිටපු ඩ්‍රෙස් එකක්. හරිම ආසයි මේ ලස්සනම ලස්සන ඉංගි බිංගි ඩ්‍රෙස් එකට. ඔයාලා කම්පෙයාර් කරලා බලන්න මම ඕඩර් කරුවේ නම් ඊට වඩා පොඩ්ඩක් ලා පාට. සයිස් එකත් ඇතිද කියලා ඩවුට්. බලමු මොන වගේ වේද කියලා දාලම බලමු. එක්ස්චේන්ජ් කරන්න උනත් එක්ස්චේන්ජ් කරන්න අවස්ථාවක් දෙනවා මේ ෂීට් එකේ. No worries about that. ගොඩාක් එක්සයිට්මන්ට් එකකින් ඉන්නේ සමාස එකක්. මේ Shein handbag එක handbag එක නෙමෙයි side bag එකක්. ඕනෙම dress එකක් එක්ක දාන්න පුළුවන් විදිහ තමයි මම වැඩිපුරම මේ side bag එක ඕඩර් කරුවේ. ලස්සන chain එකකුත් තියෙනවා side විදියට දාන්න පුළුවන්. ලස්සනම ලස්සනයි කියලා හිතනවා මම කන්වාසයි side bag එකට. ඕඩර් කරපු විදියටම හිතුව විදියටම ඇවිල්ලා තියෙනවා. පැකේජින් එකත් ලස්සනයි. බලමු. ඊළඟට මම බලාගෙන හිටපු එකක් තමයි මගේ ක්‍රන්චීස් සෙට් එක. ක්‍රන්චීස් මේ හිතුවේ පොඩ්ඩක් අර මම දාන් ඉන්න ක්‍රන්ච් එක වගේ ටිකක් thick පොඩක් ලොකු එකක් වෙයි කියලා. but ක්‍රන්ච් එක පොඩි ෆොටෝස් වල පෙන්වන්නට වඩා පොඩි but ලස්සනයි. ඒ වගේම තියෙනවා ආසාවෙන් දාන්න බලාගෙන ඉන්නවා. but ඉතින් පොඩි ඩිස්පොයින්ට්මන්ට් එකක් නැතුවම නෙවෙයි but okay, manageable. ඊළඟට මම ගොඩාක් මාසාවෙන් ඕඩර් කරපු එකක් තමයි මෙන්න මේ blue and white වලින් හදපු නිකන් jumpsuit එකක් වගේ එකක්. මැටීරියල් එක කියන්නේ මම satisfy නිකන් අර තෝඩිය දාන silk මැටීරියල් එක වගේ. මම කොහොම මැටීරියල් කියලා මම check කරුවා check මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ front එක. මෙන්න මේ විදිහට jumpsuit එක තියෙනවා මෙන්න මේ විදිහට blue and white. ලස්සනට style කරන්න පුළුවන් වුණොත් කරනවා. නැත්නම් exchange කරන්න පුළුවන් වුණොත් exchange කරනවා කියලා හිතුවා. මොකද පොඩ්ඩක් අර front එක බැලුවොත් front එක පොඩ්ඩක් expose වෙයි කියලා හිතනවා. බලමු.
බලමු. ස්ටයිල් කරලා ඇඳලා බලලා මට වැටෙනවා මම තියාගන්න බලනවා. තව එකක් තියෙනවා මම ආසාවෙන් ඔඩර් කරපු hair accessory එකක්. මේ hair accessory එක. මේ තියෙන්නේ Shein එකෙන් මම ඔඩර් කරපු ලස්සන ගොඩක් ලාභෙට තියෙන බොටල් එක. මේ බොටල් එක ප්ලාස්ටිකුත් නෙමෙයි ග්ලාස් උත් නෙමෙයි. හරිම හොඳයි. ට්‍රැවල් කරන කෙනෙකුට මේ බොටල් එක ලස්සනට හොඳට පාවිච්චි කරන්න පුළුවන්. බොටල් එකේ ප්‍රයිසස් අපි කෝන් එකේ දානවා. මහා සමයික. ආසාවෙන් බලාගෙන හිටියා. ඔයාලට Shein එකේ dresses වල sizes ඒ වගේම slippers ගන්න ඕන නම් ඒවයි length එක, width එක මේ හැමදේම guide එක දාලා තියෙනවා. ඒ කියන්නේ sizes guide එක ඔක්කොම Shein එකේ dress එක යටින් mention කරලා තියෙනවා. අපේ sizes වලට අනුව අපිට select කරගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙන්න මම order කරපු මාගේ slippers දෙක 36 size එකෙන් තමයි මම order කරේ. මේ pinky shoes දෙක. මම හිතනවා මගේ size එකට match වෙනවා ඇති කියලා. lucky මම මගේ Shein order එකේ මාසෙම මේ ලස්සන slippers දෙකට. tada order එකේ දැන් dresses ඉවර වෙන්නත් ලං. මේ තියෙන්නේ අපේ husband ට order කරපු shirt එක වෙන්න ඕනි. යපි. මේ හස්බන්ඩ්ගේ long sleeve shirt එක හස්බන්ඩ් කිව්වා එයාගේ dresses කිසිම එක review එකට පෙන්නන්න එපා කියලා. ඉතින් මම ඔයාලට තමයි ආඩ කරන්නේ. but ලස්සනයි මාරම ලස්සනයි. colors පොඩ්ඩක් different කියලා හිතෙනවා but එයාට ලස්සන වෙයි. එයාගේ අර skin එක fair හින්දා එයාට ලස්සන වෙයි කියලා හිතනවා. ඒ තමයි තියෙන්නේ zip එකක් තියෙනවා. එයාට ලස්සන වෙයි කියලා හිතනවා. මගේ බ්ලවුස් එකක් කියලා but නෑ හස්බන්ඩ්ගේ long sleeve තව අඳින්න order කරපු long sleeve shirt එකක්. මේ විදිහට තමයි තියෙන්නේ. හොඳයි හරිම comfortable material එක cotton material එකකින් හදලා තියෙනවා. බලමු යාට ස්ටයිල් කරාම යාට ලස්සන වෙයි කියලා හිතනවා. medium size එකෙන් තමයි order කරේ. ඒක ගොඩක් offers නුත් ලැබුණා මේ order කරද්දී. කරපු ආසාවෙන් order කරපු එකක් black and white jumpsuit එකක්. ලස්සනයි ඒක ගොඩක් ලස්සනයි comfortable material එක. cotton වගේ එකක් තියෙනවා. හෙළුවම තවත් comfortable වෙයි කියලා හිතනවා. ලස්සනයි. හරි මාසයි. මේකටම ඇවිල්ලා තිනවා ලස්සන belt එකකුත් black color. කියන අපේ බඩ තියෙනවා belt එක use කරන්න පුළුවන්. බඩ නැත්තම් plain belt එක use නොකරනත් පුළුවන්. අන්තිමම order. අන්තිමම දෙක බලමු මොනවද. ඒක මට husband select කරලා දුන්න ලස්සන girl කෙනෙකුගේ print එකක් තියෙන හරිම comfortable t-shirt එකක්. මම prices දාන්නම්. මේකත් ලස්සන වෙයි කියලා හිතනවා. ලස්සනට pant එකක් එක්ක denim එකක් එක්ක style කරන්න බලාපොරොත්තු වෙනවා. ෆයිනල්ම order එකේ item එක plain white color crop top එක. මේ crop top එක ලස්සන වෙයි කියලා හිතනවා. බලමු side කළම බලමු. මේ තමයි crop top එක. මේක තමයි Shein එකෙන් දාපු order එකේ honest review එක. dress කරලා බලලා තමයි අනිත් එක හිතාගන්න වෙන්නේ. යාළුවනේ ඒ වගේම තමයි Shein එකේ ඔයාලට ඕනි නම් order එකක් දාගන්න. order එක දාගන්න process එක අවශ්‍ය නම් comment එකක් දාන්න. අපිට reply කරන්න. ඒ වගේම කියන්නේ වැඩිපුර comments ආවොත් ආයි Shein එකකින් order එක step by step දාගන්න විදිය අපි ඔයාලට වීඩියෝ එකකින්ම ගෙන්නන්නම්. වගේම තමයි පොඩි ටිප් එකක් කියන්නම්. ඒ කියන්නේ shipping fee එක $50ට වඩා තියෙනවා නම් shipping fee එක free.
shipping fee එකක් ඇඩ් වෙන්නේ නැහැ. ඒක හින්දා ඔයගොල්ලෝ සැරින් සැරේට dress order කරන්න නැතුව එකපාර ගොඩාක් මේ වගේ orders දැක්කින් ඔයාලට ගොඩාක් offers ලබා ගන්නත් පුළුවන් මේ Shein එකෙන්. ඒ වගේම තමයි සමහර time period වල මේ Shein එකෙන් ගොඩාක් offers දෙනවා. 50% 20% ඒ වගේ ගොඩාක් offers දෙන time එක තියෙනවා. ඒ offers time බලලත් order කරන්න. වගේම මම සෞදියෙන් order කරපු හින්දා මට කිසිම tax එකක් වැදුනේ නැහැ. බත් ලංකාවෙන් order කරනවා නම් ඔයාලට අනිවාර්යෙන්ම tax එකක් වදිනවා. මේ tax එක ගැනත් order එක දාන්න කලින් කරාට පස්සේ courier කෙනෙක් call කරලා tax එක ගැන දැනුවත් වෙන්න කියලා ඔයගොල්ලන්ට කියනවා. review කරා. ඉතින් මේ review එක ඔයාලට කොහොමද හිතෙන්නේ කියලා comment එකක් දාන්න අමතක කරන්න එපා යාළුවනේ. like කරන්න අපිව comment කරන්න share කරන්න. අදට අපි නවතින්නම් අපි travel dates.